අයිබෝන් මිත්‍රවරුනි ඉතින් අදත් මේ වැඩසටහන ඔබ සාදරයෙන් පිළිගන්නවා. අපි මීට කලින් වැඩසටහන් කිහිපයකදීම ප්‍රජාතන්ත්‍රවාදී ලෝකයේ නැත්තම් ජාත්‍යන්තර දේශපාලනය ව්‍යවස්ථානුකූලවාදය බහුද්‍රවීය ලෝක ක්‍රමය වගේ මාතෘකා කිහිපයක් අපි මේ වෙද්දි සාකච්ඡා කරලා තියෙනවා. ඉතින් අද මාතෘකාව මොකද්ද? මම කල්පනා කරා අද මේ ජාත්‍යන්තර දේශපාලන ලෝකයට නැත්තම් මේ ජාත්‍යන්තර දේශපාලනයට මේ ශ්‍රී ලංකාව කොහොමද සම්බන්ධ වෙන්නේ කියන කාරණාව පිළිබඳව සාකච්ඡාමය විග්‍රහයක් ඔබට ගේන්න ඕනේ කියලා. ඉතින් අද මම ඔයගොල්ලන්ට ගෙනත් දෙන කාරණාව තමයි අපේ රටේ විදේශ ප්‍රතිපත්තිය. නැත්තම් මේ ෆොරින් පොලිසි එක කොහොමද අපේ රට ජාත්‍යන්තර දේශපාලනයත් එක්ක ගනුදෙනු කරන මට්ටමට අරගෙන යන්නේ කියලා. ඉතින් අපි අද කතා කරනවා විදේශ ප්‍රතිපත්තියක් කියන්නේ මොකක්ද? විදේශ ප්‍රතිපත්තියේ කාර්යභාරය මොකක්ද? ඒ වගේ කරුණු කාරණා කිහිපයක් අපි අද ටිකක් ගැඹුරින් අධ්‍යයනය කරනවා. ඉතින් සහෝදරවරුනි අපි යන් අද වීඩියෝ එකට. සහෝදරවරුනි ඉතින් මේ විදේශ ප්‍රතිපත්තියක් කියන්නේ මොකක්ද? මොකක්ද මේ විදේශ ප්‍රතිපත්තියක් කියන්නේ? විදේශ ප්‍රතිපත්තියක් කියන්නේ රටක නැත්තම් ඕනම රාජ්‍යයක ජාත්‍යන්තර අරමුණු කියලා වර්ගයක් තියෙනවා. මොනවාද මේ ජාත්‍යන්තර අරමුණු කියන්නේ? අපි ගත්තොත් ලෝකෙත් එක්ක වෙළඳාම් කටයුතු කිරීම, ලෝකේ අලුත් රාජ්‍යයන් එක්ක නව සම්බන්ධතා ඇති කර ගැනීම, ලෝකේ නව ගෝලීය මට්ටමින් කරන ව්‍යාපෘති වලට සම්බන්ධ වීම ආදී කරුණු කාරණා විශාල ප්‍රමාණයක් මේ විදේශ ප්‍රතිපත්තියත් එක්ක තීරණය වෙනවා. ඉතින් සහෝදරවරුනි විදේශ ප්‍රතිපත්තියේ මේ තියෙන ජාත්‍යන්තර අරමුණු ඕනම රටක ඕනම රාජ්‍යයක තියෙන මේ ජාත්‍යන්තර අරමුණු එහෙම නැත්නම් ලෝකයේත් එක්ක ගනුදෙනු කරන්න තියෙන අවශ්‍යතා ඉටු කරගන්න උපක්‍රම තමයි විදේශ ප්‍රතිපත්තියක සඳහන් වෙන්නේ. තවත් සරල කරලා ගත්තොත් සහෝදරවරුනි තමන්ගේ රට නැත්තම් ලෝකයේ වෙනත් ඕනම රාජ්‍යයක් අනෙකුත් රාජ්‍යයන් එක්ක ගනුදෙනු කරන ආකාරය නැත්තම් ගනුදෙනු කරන විලාසිතාව පැහැදිලි කරන ප්‍රතිපත්තිය තමයි විදේශ ප්‍රතිපත්තිය කියලා කියන්නේ. මේ විදේශ ප්‍රතිපත්තිය කියන මාතෘකාව කතා බහ කරද්දී අපේ රටේ විදේශ සම්බන්ධතා නැත්තම් අපේ රට මේ විදේශ සම්බන්ධතා ඇති කරගන්න ගත්තේ කොයි කාලෙද කියලා කතා කරොත් මේ අපේ රට ශ්‍රී ලංකාව ලෝකෙත් එක්ක ගනුදෙනු කරන්න ගත්තේ මේ ඊයේ පෙරේදා ඉඳන් නෙමෙයි. නැත්තම් මේ අන්තිම දශකයේ හෝ දෙකේ ඉඳන් නෙමෙයි. මේ රට අවුරුදු 2-3 ඈතට යනවා. අපි දැන් සරල උදාහරණයක් ගත්තොත් අපිට ගොඩාක් ඈතින් හම්බෙන සාධකයක් තමයි මිහිඳු මහරහතන් වහන්සේ විසින් ශ්‍රී ලංකාවට බුදුදහම රැගෙන එන කියන අවස්ථාව. ඉතින් මේ ශ්‍රී ලංකාවට බුදුදහම රැගෙන එන අවස්ථාව පමණක් නෙමෙයි. ඊට පස්සේ ශ්‍රී ලංකාවට සංඝමිත්තා තෙරණිය විසින් ශ්‍රී මහා බෝධීන් වහන්සේ වැඩම කරවන අවස්ථාවේ ඉඳලා අපේ රට ලෝකෙත් එක්ක ගනුදෙනු කරන්න පටන් ගන්නවා. නැත්තම් අපි එකටම පටන් ගන්නෙ අපේ රටේ අසල්වාසී රට වෙන ඉන්දියාවත් එක්ක. ඉතින් සහෝදරවරුනි අපිට හම්බෙන ඈතම තියෙන උදාහරණ වලින් එක් උදාහරණයක් දෙකක් තමයි ඒ. සහෝදරවරුනි ඊට පස්සේ අපේ රටේ විදේශ සම්බන්ධතා කොහොමද උනේ කියලා අපිට පොත්පත් මූලාශ්‍ර පොත්පත්තර ආදීන් අපිට ඇති තරම් අධ්‍යයනය කරන්න පුළුවන්. සහෝදරවරුනි මේ 1505 දී ශ්‍රී ලංකාවට මේ පෘතුගීසින් ආවා කියන කතන්දරෙත් එක්කනේ ඔබ දන්නේ අපේ රටේ විදේශ සම්බන්ධතා ඇති වුණ මුල් අවස්ථාව විදියට. නමුත් ඊට පස්සේ අපි දන්නවා 17 වන සියවසේ වගේ කාලවලදී ශ්‍රී ලංකාවට ලන්දේසිත් පැමිණෙනවා. ඊට පස්සේ ලන්දේසින් පස්සේ අවුරුදු 150ක් පමණ බ්‍රිතාන්‍යයන් අපේ රට පාලනය කරනවා. සහෝදරවරුනි මේ ජාතීන් ත්‍රිත්වයම අපේ රට පාලනය කරන කාලේ අපේ රටේ විදේශ සම්බන්ධතා කියන දේ හැසිරුණේ අපිට ඕන විදියට නෙමෙයි ඒ ජාතීන්ට ඕන විදියට. ඒ මව් රාජ්‍යයන්ට ඕන විදියට තමයි අපේ රටේ විදේශ ප්‍රතිපත්තිය නැත්නම් අපේ රටේ විදේශ සම්බන්ධතා කියන දේ හැසිරුණේ. ඉතින් සහෝදරවරුනි 1948 අපේ රටේ ඩොමිනියන් නිදහස ලබා ගන්න තෙක්ම බ්‍රිතාන්‍යයන්ට අවශ්‍ය විදියට තමයි නැත්නම් එංගලන්තයේ කිරීටයට නැත්නම් මහරජිනට අවශ්‍ය විදියට තමයි අපේ රටේ විදේශ ප්‍රතිපත්තිය නැත්නම් මේ විදේශ සම්බන්ධතා පවත්වාගෙන ගිය ක්‍රමවේදය තීරණය වුණේ. ඉතින් 1947 දී ශ්‍රී ලංකාවට සෝල්බරි ආණ්ඩු ක්‍රමය කියලා නව ආණ්ඩු ක්‍රමයක් හඳුන්වලා දෙනවා. ඉතින් මේ අලුත් ආණ්ඩු ක්‍රමය හඳුන්වලා දෙනවත් එක්කම 1948 පෙබරවාරි 4 වෙනිදා අපි මේ රටේ පළමු නිදහස සමරනවා. නැත්නම් අපේ රටේ පළමු නිදහස ලබා ගන්නවා. මේ නිදහස අර්ධ නිදහසක්. අපි ඉංග්‍රීසි භාෂාවෙන් මේකට කියනවා ඩොමිනියන් ඉන්ඩිපෙන්ඩන්ස් එකක් කියලා. අර්ධ නිදහසක් කියලා අපි හඳුන්වනවා. ඉතින් මේ 1948න් පස්සේ අපේ රටේ ක්‍රියාත්මක වෙච්ච විදේශ ප්‍රතිපත්ති ගැන තමයි අපි මේ වීඩියෝ එකේදී ඉගෙන ගන්න.
ඉතින් සහෝදරවරුනි මේ නිදහසින් පසු අපේ රටේ ක්‍රියාත්මක වෙච්ච වසර 25ක 1972 දක්වා ක්‍රියාත්මක වෙච්ච සෝල්බරි ආණ්ඩු ක්‍රමය යටතේ අගමැතිවරුන් කිහිප දෙනෙක් අපේ රට පාලනය කරනවා. ඒ පාලන කාලය තුල අපේ රටේ විදේශ ප්‍රතිපත්ති සෑදීම, අපේ රටේ විදේශ ප්‍රතිපත්ති හැසිරවීම, විදේශ අමාත්‍යාංශ සහ විදේශ අමාත්‍ය ධූරය කියන මේ කරුණු කාරණා සියල්ලම කේන්ද්‍රගත වෙලා තිබ්බේ අපේ රටේ අග්‍රාමාත්‍ය ධූරය වටා. ඉතින් මේ අග්‍රාමාත්‍ය ධූරය වටා මේ බලතල ක්‍රියාත්මක වෙද්දී අග්‍රාමාත්‍ය ධූරය දැරූ සියලුම අග්‍රාමාත්‍යවරුන් අපේ රටේ විදේශ ප්‍රතිපත්තිය තමන්ගේ බලයට ගන්නවා. ඉතින් සහෝදරවරුනි ඔබ දන්නවා 1948 අපේ රට අර්ධ නිදහස ලබා ගන්න මොහොතේ අපේ රටේ නායකයා විදියට ඉන්නේ ඩී.එස්. සේනානායක අග්‍රාමාත්‍යවරයා. ඊට පස්සේ ඔහුගේ පුත්‍රයා වෙච්ච ඩඩ්ලි සේනානායක වෙච්ච අග්‍රාමාත්‍යවරයා. ඊට පස්සේ අපිට අග්‍රාමාත්‍යවරු කිහිප දෙනෙක් හම්බෙනවා. එස්.ඩබ්ලිව්.ආර්.ඩී. බණ්ඩාරනායක අග්‍රාමාත්‍යවරයා, විජයානන්ද දහනායක අග්‍රාමාත්‍යවරයා, ඊට පස්සේ ලෝකේ ප්‍රථම අග්‍රාමාත්‍යවරිය කාන්තා අග්‍රාමාත්‍යවරිය වෙච්ච සිරිමාව බණ්ඩාරනායක මැතිණිය. ඒ වගේ ඊට පස්සේ තවත් කෙටි කාලයකට අපිට පත් වෙනවා ජේ.ආර්. ජයවර්ධන අග්‍රාමාත්‍යවරයා. ඉතින් මේ විදිහට අග්‍රාමාත්‍යවරු කිහිප දෙනෙකු අතින් මේ අවුරුදු 25 ඇතුළත අපේ රට පාලනය වෙනවා. ඉතින් සහෝදරවරුනි මම අර කිව්වා වගේ විදේශ ප්‍රතිපත්තිය සහ ලෝකෙත් එක්ක අපි ගනුදෙනු කරන්නේ කොහොමද? අපි ලෝකෙත් එක්ක ගනුදෙනු කරන විලාසිතාව මොකද්ද? මොකද්ද අපි මොන රටවල් එක්කද වැඩිපුර මිත්‍රශීලී වෙන්නේ? මොන රටවල් එක්කද අපි වැඩිපුර ගනුදෙනු කරන්නේ? අඩුවෙන් ගනුදෙනු කරන්නේ? මේ ආදී කරුණු කාරණා සියල්ලම තීරණය වෙන්නේ අග්‍රාමාත්‍යවරයාගේ කැමැත්ත අකමැත්ත මත. ඉතින් ඒ සෝල්බරි ආණ්ඩු ක්‍රමයේදී. ඉතින් සහෝදරවරුනි මේ සෝල්බරි ආණ්ඩු ක්‍රමය 1947 ඉඳන් 1972 දක්වා අවුරුදු 25ක් මේ රටේ ක්‍රියාත්මක වුණත් 1972 දී අපේ රටට නව ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවක් හඳුන්වලා දෙනවා. 1972 දී මේ හඳුන්වලා දුන් නව ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව අපි දේශපාලන විද්‍යාවේදී නැත්නම් දේශපාලනයේදී හඳුන්වන්නේ මේ රටේ බිහිවෙච්ච ප්‍රථම ජනරජ ආණ්ඩු ක්‍රමය කියලා. 1972 ප්‍රථම ජනරජ ආණ්ඩු ක්‍රමය කියලා අපි මේ ආණ්ඩු ක්‍රමය හඳුන්වනවා. ඉතින් මේ ආණ්ඩු ක්‍රමය යටතේ අපේ රටේ ප්‍රථම අග්‍රාමාත්‍ය ධූරය දරන්නේ සිරිමාවෝ බණ්ඩාරනායක අග්‍රාමාත්‍යවරිය. ඉතින් සිරිමාවෝ බණ්ඩාරනායක මැතිණිය මේ අලුත් ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ අග්‍රාමාත්‍ය ධූරය දරද්දී ඇයත් අර පෙර විදියටම විදේශ අමාත්‍යාංශයේ විදේශ අමාත්‍ය ධූරය මේ විදේශ ප්‍රතිපත්ති හසුරුවන බලතල මේ සියල්ලම ඇය වටාම තියාගත්තා. ඇය කිට්ටුවෙන්ම තියාගත්තා. ඉතින් සහෝදරවරුනි ඊට පස්සේ ඔය 1972 ඉඳලා සිරිමාව බණ්ඩාරනායක මැතිණියගේ ධූර කාලය අවසන් වෙනත් එක්කම අපේ රටේ නව ආණ්ඩුවක් බලයට පත් වෙනවා. ඒ තමයි එක්සත් ජාතික පක්ෂ ආණ්ඩුව. 1977 දී පත්වෙච්ච එක්සත් ජාතික පක්ෂ ආණ්ඩුව. ඉතින් ඔය එක්සත් ජාතික පක්ෂ ආණ්ඩුවේ අග්‍රාමාත්‍යවරයා බවට පත් වෙන්නේ ජේ.ආර්. ජයවර්ධන මහත්මයා. ඉතින් සහෝදරවරුනි මේ ජේ.ආර්. ජයවර්ධන අග්‍රාමාත්‍යවරයා අපේ රටේ ඉතිහාසයේ පළවෙනි වතාවට මේ රටේ විදේශ අමාත්‍යාංශය සහ විදේශ අමාත්‍ය ධූරය සහ මේ විදේශ ප්‍රතිපත්තිය සෑදීම සහ ඒවා ක්‍රියාත්මක කිරීමේ බලය තමන් ළඟ තියාගන්නේ නැතුව අග්‍රාමාත්‍ය ධූරයට පෙර තිබෙන සාමාන්‍ය අමාත්‍ය ධූරයකට ලබා දෙනවා. ඉතින් සහෝදරවරුනි අපේ රටේ පත්වෙච්ච විදේශ අමාත්‍යවරයා විදියට නැත්නම් පළමු අග්‍රාමාත්‍ය නොවන විදේශ අමාත්‍යවරයා විදියට අපිට ඓතිහාසිකගත වෙන්නේ ඒ.සී.එස්. හමීඩ් මහත්මයා. ඉතින් සහෝදරවරුනි මේ ඒ.සී.එස්. හමීඩ් මහත්මයා ලංකාවේ ප්‍රථම විදේශ අමාත්‍යවරයා වුණත් ඔහුට වැඩි කාලයක් මේ තනතුරේ කටයුතු කරන්න හම්බෙන්නේ නැහැ. ඊට හේතුව 1978 වසරේදී නැත්නම් මේ එක්සත් ජාතික පක්ෂ ආණ්ඩුව 1977 දී බලයට ආවට පස්සේ ඊළඟ අවුරුද්ද වෙද්දී අපේ රටේ නවතම ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවක් ජේ.ආර්. ජයවර්ධන මහත්මයා විසින් හඳුන්වලා දෙනවා. ඉතින් මේ ආණ්ඩු ක්‍රමයේ යටතේ අර අග්‍රාමාත්‍යවරයාට තිබ්බ බලතල සම්පූර්ණයෙන්ම ජනාධිපති ධූරය වටා කේන්ද්‍රගත වෙනවා. ඉතින් මේ 1970 ආණ්ඩු ක්‍රමයේදී හැදෙන්නේ විධායක ජනාධිපති ධූරයක්. නැත්තම් මීට කලින් අපිට තිබ්බේ නාමික ජනාධිපති ධූරයක්. ඉතින් ජනාධිපතිවරයාට වඩා අග්‍රාමාත්‍යවරයා තමයි කලින් ආණ්ඩු ක්‍රමවල බලවත් උනේ. නමුත් මේ ආණ්ඩු ක්‍රමයේදී 1978 දෙවන ජනරජ ආණ්ඩු ක්‍රමයේදී ජනාධිපති ධූරය තමයි බලවත්ම දේශපාලන ආයතනය උනේ. සහෝදරවරුනි මේ විධායක ජනාධිපති ධූරයට ජේ.ආර්. ජයවර්ධන ජනාධිපතිවරයා බලයට පත් වෙනත් එක්කම අර විදේශ අමාත්‍යාංශ විදේශ අමාත්‍ය ධූරය සහ මේ විදේශ ප්‍රතිපත්තිය මේ විදේශ ප්‍රතිපත්තිය සෑදීමේ සහ එක ක්‍රියාවට නැගීමේ සම්පූර්ණ බලය විධායක ජනාධිපතිවරයාගේ ධූරය වටා කේන්ද්‍රගත වෙනවා. ඉතින් සහෝදරයනි එදා ඉඳන් මේ 1978 නව ආණ්ඩු ක්‍රමයේ යටතේ වර්තමානයේ වෙනකම්ම මේ විදේශ ප්‍රතිපත්තිය සෑදෙන්නේ අපේ රටේ විධායක ජනාධිපති ධූරය වටා
කේන්ද්‍රගත වෙමි. ඉතින් මිත්‍රවරුනි මම හිතනවා මේ විදේශ ප්‍රතිපත්ති කියන්නේ මොකද්ද? මේ විදේශ ප්‍රතිපත්ති කාර්යය මොකද්ද? විදේශ ප්‍රතිපත්තිය රටකට වැදගත් වෙන්නේ කොහොමද කියන එක සම්බන්ධයෙන් දල අදහස ඔබට දැන් ඇති කියලා මම විශ්වාස කරනවා. ඉතින් මීළඟ වැඩසටහනේදී මම බලාපොරොත්තු වෙනවා මේ විදේශ ප්‍රතිපත්තියට බලපාන සාධක සම්බන්ධයෙන් ඔබට සවිස්තරාත්මක විස්තරයක් අරගෙන එන්න. ඉතින් සහෝදරයනි මේ විදේශ ප්‍රතිපත්ති කියන්නේ මොකක්ද කියන එක ගැන ඔබට යම්කිසි අදහසක් නැත්නම් ඔබගේ යෝජනා ඔබගේ ගැටලු මොන හරි තියෙනවා නම් පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ සඳහන් කරන්න කියලා මම ආදරෙන් ඉල්ලා සිටිනවා. එහෙනම් අපි ඊළඟ වැඩසටහනේ මේ විදේශ ප්‍රතිපත්තියට බලපාන සාධක මොනවාද කියන කාරණාවත් එක්ක අපි හම්බෙමු. ඔබට බෙහෙවින්ම ස්තුතියි. ජය වේවා.